මේ වැලන්ටයින් එකට තෑගි දෙන්න හරි තෑගි විදිහට ඉල්ල ගන්න හරි ලස්සන තෑගි වර්ග 5ක් ඇතුළත් කරලා අපි හදපු තෑගි මල්ල ගැන දැනගන්න කැමතිද? රුපියල් 2000කට තෑගි වර්ග 5ක්ම හෑන්ඩ් පේන්ට් කරපු වටිනා රෙදි බෑග් එකක්, මේකප් හෝ කොයින්ස් දාන්න පුළුවන් ලස්සන පැඩඩ් පර්ස් එකක්, හෙයා බෝ එකක්, ස්ක්‍රන්චි එකක්, සිහි වටනයක් විදිහට කරපු ආටිෆිෂල් රෝස මලක් ඇතුළත් මේ තෑගි වර්ග 5 දාලා දෙන්නෙත් වටිනාම නැවත භාවිතා කළ හැකි රෙදි ගිෆ්ට් බෑග් එකක. ඒකත් නොමිලේ. ඒ විතරක්ද? ඇහි ඩිලිවරි එකත් ෆ්‍රී. ඒක නම් මාරම ඔෆර් එකක්. මේ වැලන්ටයින් එක සෙලිබ්‍රේට් කරනවා නම් ඉතින් homelygoods අපිම විතරයි ඔයාට හරියන්නේ. මේ ඔෆර් එක වළංගු වෙන්නේ පෙබරවාරි 10 වෙනිදා වෙනකන් විතරයි. ඒ වගේම තමයි තෑගි මලු 100යි. පළවෙනි 100 දෙනාට මේ ස්පෙෂල් ඔෆර් එක අත්විඳින්න පුළුවන්.